අපේ. මොකටද මේ රැකියා ගිවිසුම අත්සන් කරන්නේ කියලා තමයි මේ ලිපිය ආවේ. ඒ කියන්නේ අපි සුදුසු ඔබ මේ අසවල් මේ පිටා සම්මුඛ පරීක්ෂණය සහ භූ සම්මුඛ පරීක්ෂණය සමන් වෙලා මේ බොන්ඩ් එක සයින් කරන්න. ඔව්, අන්න ඒක කතා කරන්න. සේවා ගිවිසුම අත්සන් කරන්න ලිපිය තමයි අපට ආවේ. ජොබ් එක හම්බුණා සමානයි. ඔව්. ඔය ගැරන්ටර්ස්ලා දෙන්නෙක් එක මං ගැරන්ටර්ස්ලා දෙන්නෙක් හොයාගත්තා. මං කරපු රස්සාවටත් මං දැනුම් දුන්නා මගේ බොස්ට මං අස් වෙනවා කියලා. ඉතින් මාසෙක තුනම දැනුම් දෙන්න ඕනේ. මට දැන් ඒ ජොබ් එකක් නෑ. දැන් හිනා වෙනවා. ගෙදර මිනිස්සුන්ට මුහුණ දෙන්න බැහැ. ගෙවල් මම ගෙදර ලොකු පුතා. මගේ අම්මට සලකන්න. අපි අම්මත් එක තැන් වෙලා ඉන්නේ ලෙඩ වෙලා. අම්මට දැන් හරි ප්‍රශ්නයක් අපිට වෙලා තියෙනවා. ආර්ථිකව අපි හිර වෙලා ඉන්නේ. මේ ප්‍රශ්න සම්බන්ධ මාස 6ක් ජොබ් එක නැතුව ඉන්නවා කියන්නේ කරුණ. ඇත්තටම මේක හිතන්න ඕන. මම උත්තර කියන්නේ අගමැතිතුමා ජනාධිපතිතුමා මේ ගැන බලලා සානුකම්පිතව බලලා අපේ මේ ප්‍රශ්න ගැන සානුකම්පිත විසඳුමක් අපිට ලබා දෙන්න. අපි ඇත්තටම මේ හදවත දෙකිරව මම මේ කියන්නේ අපි කිසිම කෙනෙකුට මුදල් දුන්නේ නෑ. අපි කිසිම කෙනෙකුට අයථා විදියට මේ රැකියාව ලබා ගන්න උත්සාහ කරේ නෑ. අපි අතිශය සාධාරණ විදියට තමයි මෙම රැකියාව ලබා ගන්නේ. මේ ඉන්න ඕන කෙනෙක්ගෙන් පුද්ගලිකව අහන්න ඒ අයගේ පුද්ගලික දක්ෂතා මොනවද කියලා. මෙතන ඉන්නෝ ජාතික සූරයෝ එක එක ඉවෙන්ට් වල, ක්‍රීඩා තරඟවල. මෙතන ඉන්නෝ නැෂනල් සූරයෝ, ජාතික සූරයෝ. හරිද? එතන කඩේ කරපු අය ඉන්නවා. මෙතන ඉන්නෝ උපාධිධාරී අය ඉන්නවා. ඉතින් ඒකින්ද අපි කාටවත් සල්ලි දුන්නේ නෑ. සල්ලි දීපු අය ඉන්නවා නම් ඒ ගැන විධිමත් පරීක්ෂණයක් කරලා ඒ අය හොයාගන්න. හොයාගෙන ඒ අය අයින් කරන්න ඕනේ. අයින් කරලා මේක සුදුසු පිරිස අපිට දෙන්න ඕනේ. අපි සුදුසු නම් අපිත් අයින් කරන්න ඕනේ. පරීක්ෂණයක් කරන්න ඕනේ. අපි කියන්නේ ඒක. විධිමත් පරීක්ෂණයක් කරලා මේ රැකියාව ලබා දෙන්නේ කියලා අපිට. නැතුව මේ ඇමතුමාගේ පැත්තෙනුත් ඇමතුමා හරි. මොකද මේ යම්කිසි පැමිණිල්ලක් ඇවිල්ලා තියෙනවා නම් ඇමතුමාට ඇමතුමා විභාගයක් කරන්න ඕනේ. මාස 6ක් තිස්සේ දැන් මේක ඇතුළේ තමයි අපිට තියෙන ප්‍රශ්න. විධිමත් පරීක්ෂණයක් කරලා අපට වැරදිකාරයන්ට දඬුවම් දීලා අපට රැකියාව දෙන්න. මම මේ හදවතට කිව්වා මෙතන ඉන්න මේ 200 දෙනා වෙනුවෙන්ම මේ 350 මේ 200 දෙනා වෙනුවෙන් මම කියනවා අපි කිසිම කෙනෙක් කාටවත් සල්ලි දුන්නේ නෑ. දුන්න නම් මෙහෙම එන්නේ නෑ. අමාත්‍යාංශයට එන අපිට මෙහෙම එන්නත් බෑ. ඇවිල්ලා මෙහෙම කතා කරන්න බෑ. මීඩියා ඉස්සරහා කතා කරන්න බෑ. අපි එහෙම කාටවත් සල්ලි දුන්න නම් අයථා විදියට මේක ඇතුළට රින්ගන්න හැදුවා නම් අපිට එන්න බෑ. අපි මෙහෙම එන්නේ අපි හදවත නෙලව දන්න කාටවත් මුදල්.